අපි මේකේ අවුරුදු 700-800ක් ඉන්නේ නෑ. හොඳට මතක තියාගන්න. මේ බණ කියනකොට මම මැරෙන්න පුළුවන්. බණ අහනකොට ඔය ඇත්තෝ මැරෙන්න පුළුවන්. මේ මේකේ හරි මේ පොඩි කාලයක් පින්නතුනේ ඉන්න තියෙන්නේ. කවුද දන්නේ යනකොට කෙලවිලා ගියොත් එහෙම මැරලා වැටෙනවා. සුටුස් ගාලා මේක ඉවර වෙනවා. ඊළඟ තප්පරේ හරි අවිනිශ්චිතයි. ඊ අම්මා කෙනෙක් කතා කරනවා දැක්කද අර කොල්ලෙක් ඇඟට පොල් ගහක් කඩන් වැටලා ඊයේ පෙරේදා. පින්නතුනේ බයිසිකලේ ඉන්නකොට හංගුනේ පොල් ගහක් කඩන් වැටලා. දෙකට මැද්දෙන් කැඩලා කොල්ලා. මොනාද වෙන්නේ? මේ ලෝකේ ඕනම දෙයක් ඕනම විදිහකට වෙන්න පුළුවන්. මතක තියාගන්න. කවදාවත් මේ ලෝකේ අපි හිතන දේවල් වෙන්නේ නෑ. කවදාවත් මේ ලෝකේ වෙන්නේ මොකද්ද කියලා හිතා ගන්න පුළුවන්. මේවා පින්නතුනේ හරි අවිනිශ්චිත ජීවිත.